හැමෝටම නොමිලේ ඩොක්ස් කොයින් earn කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා මේ OKX wallet එක මගින්. ඉතින් මම ඔයාලට සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තිනවා අපි කොහොමද හරියටම verified කරලා OKX wallet එකක් හදන්න කියලා. ඒ වීඩියෝ එකේ link එක මම පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා විනාඩි 10ක් ඇතුළත OKX wallet එකක් verified විදියට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ අවස්ථාව ලැබෙන්නේ OKX wallet එකක් අලුතෙන් හදා ගන්නට විතරයි. ඉතින් මම මේ වෙද්දිත් අලුත් account එකක් හදාගෙන තමයි open කරන් ඉන්නේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ event එක මගින් OKX wallet එකක් අලුතෙන් හදලා docs coin නොමිලේ earn කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට නොමිලේ docs coin earn කරනවා වගේම ඔයාලා OKX wallet එකක් අලුතෙන් හැදුවට පස්සේ ඔයාලට new user bonus එකකුත් ලැබෙනවා. ඉතින් ඒ bonus එක අපි කොහොමද ලබා ගන්න කියලාත් මම ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම සම්පූර්ණ වීඩියෝ එක බලන්න. හරි අපි එහෙනම් දැන් බලමු අපි කොහොමද හරියට මේ විදිහට wallet එකක් හදාගත්තට පස්සේ මේ docs coin නොමිලේ earn කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙන්න මේ විදිහට banners කිහිපයක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට banners කිහිපයක් තියෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් මේ banners වල ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා මෙන්න මේ විදිහට earn docs කියලා මෙන්න මේ වගේ බැන එකක්. ඔයාලට පුළුවන් සරලව මෙන්න මේ join now කියන බටන් එක press කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අදාළ event එක open වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ event එක සම්බන්ධව විස්තර ඔක්කොම ටික මෙතන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් සරලව මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ event එක අවසන් වෙන තව දවස් 26ක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කාලය ඇතුළත අනිවාර්යයෙන්ම අලුතෙන් OKX wallet එකක් හදලා මෙන්න මේ විදිහට docs coin නොමිලේ earn කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පල්ලෙහාට යද්දී බලා ගන්න පුළුවන් මෙන්න මේ tasks එක තියෙනවා. මේ විදිහට step වලින් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඔයාට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙතන තියෙනවා join campaign කියලා බටන් එකක්. join now කියලා ඔයාට පුළුවන් සරලව මෙන්න මේ join now කියන බටන් එක press කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අපි හරියටම මේ campaign එකට join වුණා. හරි දැන් අපිට දෙවෙනි step එක තියෙන්නේ $100ට වැඩියෙන් මෙන්න මේ OKX wallet එකට first deposit එක කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා deposit now කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ docs coin වලින් හරි නැත්නම් වෙනත් coin එකකින් හරි නැත්නම් USDT වලින් හරි ඔයාලට පුළුවන් $100ට වැඩි මුදලක් ඔයාගේ first deposit එක විදිහට මේ අලුතෙන් හදාගත්ත OKX wallet එකට කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් හරියටම මෙන්න මේ campaign එක මගින් මේ docs coin earn කරන්න පුළුවන්. හරි අපි බලමු මේ දෙවෙනි step එක කොහොමද හරියටම complete කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා deposit now කියලා බටන් එක. ඔයාලට පුළුවන් සරලව මේ බටන් එක press කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ page එකක් open වෙනවා. මෙතනින් අපිට පුළුවන් අපි ඩිපොසිට් කරන්න බලාපොරොත්තු වෙන කරන්සි එක සිලෙක්ට් කරගන්න. ඉතින් මම මේ විදිහට ඩිපොසිට් එක කරගන්න USDT වලින් නිසා මම මේ USDT කියන කරන්සි එක විදිහට සිලෙක්ට් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට network එක අපිට සිලෙක්ට් කරන්න page එකක් ඇවිල්ලා තියෙනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩිපොසිට් එක කරන්න අවශ්‍ය කරන විස්තර ටික මෙතනින් ඩිස්ප්ලේ කරනවා. ඔයාලට පුළුවන් සරලව මේ QR code එක ස්කෑන් කරලත් මේ ඩිපොසිට් එක කරන්න පුළුවන්. නැත්නම් මේ ඇඩ්‍රස් එක කොපි කරගෙන ගිහිල්ලත් මේ ඩිපොසිට් එක කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් වගේ Binance එකේ හරි Bybit එකේ හරි නැත්නම් මොකක් හරි වෙනත් wallet එකක හරි තියෙන ඔයා හෝල්ඩ් කරන් ඉන්න $100ක් හෝ ඊට වැඩි මුදලක් මේ OKX wallet එක ඩිපොසිට් කරලා මේ ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම OKX කියන්නේ ගොඩක් හොඳ එක්ස්චේන්ජ් එකක්. ඒ නිසා කිසිම බයක් නැතුව ඔයාගේ මුදල් ටික ඔයාට මේකට ඩිපොසිට් කරගන්න පුළුවන්. හරි ඔයාට තියෙන දැන් සරලව මෙන්න මේ විස්තර ටික යූස් කරලා මේ ඩිපොසිට් එක කරන්න. ඉතින් මම මෙතන ඩිපොසිට් එක කරන විදිහ පෙන්වන්නේ නැහැ. මම දැන් මේ විදිහට මේ මගේ අලුත් account එකට ඩිපොසිට් එකක් කරගන්නවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ අලුතෙන් හදාගත්ත wallet එකට $101ක වගේ මුදලක් ඩිපොසිට් එකක් කරගත්තා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ founding wallet එකට මේ අදාළ මුදල් ලැබිලා තියෙනවා. ඉතින් අපිට දැන් ඊළඟ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න මේ founding wallet එකේ තියෙන මුදල් ටික trading wallet එකට transfer කරන්න අවශ්‍ය වෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තියෙන උඩ මෙන්න මේ විදිහට transfer කියලා බටන් එක ඔයාලට පුළුවන් මේ බටන් එක press කරන්න. දැන් ඔයාලට මේ වගේ page එකක් open වෙනවා. බලා ගන්න පුළුවන් මෙතන තියෙනවට max කියලා බටන් එක. ඉතින් ඔයාලට පුළුවන් සරලවම ඔයාගේ max amount එක දීලා මේ founding wallet එකේ ඉඳන් trading wallet එකට මේ මුදල් ටික මේ confirm බටන් එක press කරලා transfer කරගන්න පුළුවන්. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම හරියට මේ මුදල් ටික transfer කරගත්තා. දැන් මගේ මේ $101ක මුදල තියෙන මේ trading account එකේ. හරි දැන් එහෙනම් අපි බලමු අපේ මේ ඊළඟ step එක අපි කොහොමද complete කරන්න කියලා. මම නැවතත් මේ home page එක open කරගන්නවා. නැවතත් මම මේ join now කියන බටන් එක press කරලා මේ docs වලට අදාළ campaign එකේ තියෙන page එක open කරගන්නවා. හරි මම විතර පල්ලෙහාට ගියනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි deposit එක හරියටම කරගත්තා. අපිට දැන් තුන්වෙනි task එක තියෙන්නේ $100ට වැඩියෙන් මෙන්න මේ විදිහට docs කියන coin fair එකේ trade කරන්න තමයි. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තියෙනවා trade now කියලා බටන් එක. ඔයාලට පුළුවන් මේ trade now බටන් එක press කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට BTC USDT කියන coin fair එක තමයි ඔටෝම select වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ BTC USDT කියන තැන මේ විදිහට select කර මේ press කරන්න පුළුවන්. press කරලා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් docs කියන coin එක මෙතනින් මේ විදිහට search කරන්න පුළුවන්. මම මෙතනින් මේ docs USDT කියන coin fair එක මේ විදිහට select කරගන්නවා. හරි ඕන මම දැන් මේ විදිහට coin fair එක select කරගත්තා. දැන් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා limit order කියලා. ඉතින් මේ limit කියන එක ඔයාලට පුළුවන් මේ market order විදිහට දාගෙන ඔයාගේ සම්පූර්ණ balance. ඉතින් මම මෙතන සම්පූර්ණ balance එක දෙනවා. මොකද මගේ balance එකේ $101ක් තියෙන නිසා. ඉතින් ඔයාගේ ඊට වැඩි ගාණක් තියෙනවා නම් ඔයා $100ක් හෝ 101ක් වගේ
වගේ මේ ට්‍රේඩ් එකට සිලෙක්ට් කරගන්න. හරි මම මේ විදිහට මගේ බැලන්ස් එක සම්පූර්ණයෙන්ම ඇතුළත් කළා. මේ buy docs කියන බටන් එක මේ විදිහට press කරනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට docs coin ටිකක් buy කරා. ඉතින් මම ඒ වෙලෙම මෙන්න මේ docs coin එක නැවතත් මෙන්න මේ විදිහට sell කරලා දානවා. හරි ඔන්න දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ buy කරපු docs ටිකක් sell කරන්න. ඉතින් අපි දැන් මේ වෙද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ ට්‍රේඩින් account එකේ නැවතත් මගේ ඩොලර් 101කම තියෙනවා. ඉතින් ඇත්තටම චූටි fee එකක් විතර අපිට අඩු වුණේ මොකද මේ spot trade එක දාද්දි. හරි අපිට පුළුවන් සරලව අන්න මේ විදිහට මෙන්න මේ විදිහට මේ first trade එක docs coin එකේ ඩොලර් 100ට වැඩියෙන් කරලා මේ task එක complete කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට දැන් තමයි task එක කරේ. ඉතින් තාම මේ step දෙක complete වෙලා නැහැ. අනිවාර්යෙන් මම ඔයාලට complete වුණාට පස්සේ update එකක් දෙන්නම්. හරි අපිට පුළුවන් අන්න මේ විදිහට මේ docs වලට අදාළ event එක complete කරන්න. ඉතින් ඔයාලට සරලවම පුළුවන් අලුතෙන් OKX wallet එකක් හදාගෙන ඩොලර් 100ට වැඩියෙන් ඩිපොසිට් එකක් දාගෙන මෙන්න මේ විදිහට nominally docs coin earn කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කිව්වා OKX wallet එකක් හදාගත්තට පස්සේ new user bonus එකකුත් හම්බ වෙනවා කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ banners වලම මෙන්න මේ විදිහට දෙවනියට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන පළවෙනි එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙවනියට තියෙනවා මෙන්න මේ විදිහට new user bonus එක claim now කියලා ඔයාලට බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් සරලව මෙන්න මේ claim now කියන බටන් එක press කරන්න. ඉතින් ඔයා wallet එක හදාගෙන verify කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉස්සෙල්ලම nominally reward එකක් හම්බ වෙනවා claim කරන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඉතින් ඒ claim කරන මම මේ විදිහට claim කරලා තියෙන එක ඔයාටත් අලුතේ account එක හදලා verify කරපු ගමන්ම claim අවස්ථාව ලැබෙනවා. ඉතින් ඔයාලට මේ claim අවස්ථාවෙන් USDT 50ක් වෙනකන් nominally earn කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඔයාලට දැන් මෙතන බලා ගන්න පුළුවන් මම ඩොලර් 50ට වැඩියෙන් deposit කරපු නිසා මෙන්න මේ විදිහට මට තවත් claim reward කියන බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ claim reward කියන බටන් එක press කරනවා. දැන් ඔයාලට මේ වගේ box එකක් එනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ box එක touch කරලා මේ box එක open කරගන්න පුළුවන්. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට new user bonus එකනොත් Ethereum coin ප්‍රමාණයක් මට ලැබුණා. ඔයාලට බලා ගන්න පුළුවන්. සරලව ඔයාලට පුළුවන් අලුතෙන් OKX wallet එකක් හදාගෙන මේ docs event එකට සම්බන්ධ වෙනවා වගේම මෙන්න මේ new user bonus එක අරහා ඩොලර් 100ක් වෙනකන් nominally earn කරගන්නත් අවස්ථාව ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන වාසනාව අනුව ඔයාට ලබා ගන්න පුළුවන් reward එක තීරණය අනිවාර්යයෙන්ම ඔයාට තාමත් OKX wallet එකක් නැත්නම් මම පළවෙනි කමෙන්ට් එකේ දාලා තිනවා අපි කොහොමද හරියටම wallet එක හදාගන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් මේ වීඩියෝ එක බලලා හරියටම wallet එකක් හදාගෙන මේ event එක සහ මේ new user bonus එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ අදගෙන ආපු event එක සහ මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like එකක් දාන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඔයාට තවත් මොකක් හරි දෙයක් දැනගන්න තියෙනවා අනිවාර්යයෙන්ම comment එකක් දාන්න යන්න අමතක කරන්න එපා. අපි අදට මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඉදිරියේදී තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.